වෙනවා. නෑ නොනගතේ කරන්නේ නෑ. නෑ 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 නොනගතේ කවුද බන්ද එක? නොනගතේ කරන්නේ නෑ. වට නගින්න එපා කියලා දාලා තියෙනවා. නොනගතේ කරන්නේ නෑ. එක්ස්ට්‍රා ක්ලාස්ද? එක්ස්ට්‍රා ක්ලාස් නොනගතේ කරන්නේ නෑ. වෙන නැකතකට කරමු. වැඩ ඇල්ලීමට වගේ කරමුද කන්තියක්? ඔය කියන්නේ. ඔන්ලයින් ළමයි මොකටද බස් නෑ කියන්නේ? උඹලා මේ බස් එකේ කොහේ හරි ඇවිල්ලාද පන්තියට එන්නේ? නෑ. ඔය හතියට එන්න වෙනවා ඉතින් පන්ති. ඒතර සරලව අවුරුද්දට කියලා ඇත්තට එක දවසක්වත් නිවාඩුවක් සෙට් වෙන්නේ නෑ ඉතින්. එතකොට පස්වෙනිදා පන්ති තියෙනවා කොහොමත්. 12 කියන්නේ මං කිව්වනේ කරනවා. ආයෙ 19 තමයි 19 වෙද්දි අවුරුදු කොහොමත් ඉවරයි කරනවා. ආයෙ 26. අවුලක්ම නෑ. පුළුවන් නම් අවුරුදු දවස් ටිකේ එක්ස්ට්‍රා ක්ලාස් එකක් වගේ ඔන්ලයින් වැටුණොත් තමයි යන්නේ. නෑ නෑ බලමු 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 බලමු. නෑ කියන්නත් බෑ ඉතින්. නැති වෙයි ගොඩක් වෙලාවට කියලා හිතමු. වැඩි වුණත් මිසක් අවුරුදු මාස කියලා. ඉතින් මෙහෙමයි මං 27 ළමයින්ට එහෙම කරන්නේ නෑ. ඉතින් මමත් කැමතියි ගෙදරට වෙලා නිවාඩුවක් කොහේ ඉන්න තියෙනවා නම්. ඒ වුණාට ඉතින් අර ඕගොල්ලන්ට හිතෙනව තරම් සරල නෑ. ටිකක් වගකීමක් ඇතුව සමහරක් වෙලාවට වැඩ කරනකොට අපිට ඉතින් ඒ අපි හැමෝම කැමති දේවල් පැත්තකට දාලා වැඩ කරන්න වෙනවා. නෑ නොනගතේ කරන්නේ නෑ. නෑ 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 නොනගතේ කවුද බන්ද එක? නොනගතේ කරන්නේ නෑ. වට නගින්න එපා කියලා දාලා තියෙනවා. නොනගතේ කරන්නේ නෑ. එක්ස්ට්‍රා ක්ලාස්ද? එක්ස්ට්‍රා ක්ලාස් නොනගතේ කරන්නේ නෑ. වෙන නැකතකට කරමු. වැඩ ඇල්ලීමට වගේ කරමුද කන්තියක්? ඔය කියන්නේ. නොනගතෙත් කරමුලු ඉතින් කොච්චර කරන එකේ. ඒ කියන්නේ. එහෙම ඕගොල්ලෝ ඒක අමානුෂික වීමක් වශයෙන් දකින්නේ නෑ නේද? මට පිස්සු නෑ එහෙම වෙලාව දෙන්න තියෙනව නම් දෙන්න පුළුවන්. කොහොමද කරන්නේ? එහෙම කරලා ඒ වුණා. කල් ගියොත් ඒ වාසියක් තියෙයි අපිට එහෙම හිතලා වැඩ කරන්න බෑ නං. හරි. පරිවර්තන කීපයකට යන්නත් පුළුවන්. නැත්නම් තව ප්‍රතික්‍රියා කරගන්නත් පුළුවන්. පරිවර්තනයක් කරමුනේ. පරිවර්තන කරන පොත ගන්න. අලුත් පරිවර්තන ආකෘතියක් එනවා දැන්. බස් නෑ කියන හරි හරි බස් නැති වුණාට ඔන්ලයින් ළමයි මොකටද බස් නෑ කියන්නේ? උඹලා මේ බස් එකේ කොහේ හරි ඇවිල්ලාද පන්තියට එන්නේ? හරි හරි විනාඩි 10න් 15න් යවනවා. හිස තෙල් ගාන්න තෙල් නැති වෙයි දහනවා. හිස තෙල් ගාන්න තෙල් නැති වෙයි. අංකේ කියහල්ලා විකාර කියව කිව් ඉන්නේ. කීයද ඊළඟට ලියන්න ඕනේ මං? සිග්නල් තියෙන තැනකට බස් එක ගිහිල්ලා දෙන්නේ. මෙහෙට වෙන්න ඕනේ. හරි පරිවර්තන දෙකයි කරන් ඊට පස්සේ යවනවා. නෑ නෑ හයෙන් පස්සේ බස් නෑ කියලා තියෙන්නේ. ඒ වුණාට ආයතනෙන් කිව්වේ පුළුවන් නම් හරියට පහටම ඉවර කරන්න මේ ළඟ.